That is how to use but in spoken English. ඉතින් අද අපි බලමු කොහොමද මේ but කියන එක spoken English වල යොදාගන්නේ කියලා. ඉතින් මේක simple lesson එකක් වුණාට ගොඩක් important lesson එකක්. ඒකින්ද lesson එක හොඳට concentrate කරලා ඉගෙන ගමු. හරි. මුලින්ම අපි English කතා කරනකොට ආරම්භයේදී අපි තනි වාක්‍ය කතා කරනවානේ. එයා ගුරුවරියක්, she is a teacher, එයා ළමෙක්, she is a student, එයා හොඳයි, she is good. අන්න ඒ වගේ තනි වාක්‍ය අපි ඉංග්‍රීසි වල කතා කරනවානේ. හැබැයි එක දිගට ඉංග්‍රීසි කතා කරගෙන යනකොට කන්ටිනියු කරනකොට අපිට අවශ්‍ය වෙනවා මේ sentences දෙකක් කනෙක්ට් කරන පද. අපි grammar වලින් නම් conjunction කියලා කියනවා. අන්න ඒ වගේ පදයක් තමයි මේ but කියන්නේ. මොකද මේ වගේ වාක්‍ය කනෙක්ට් කරන පද ටික හරියට ඉගෙන ගත්තොත් තමයි ඕගොල්ලන්ට ඉංග්‍රීසි වල flow එක හරියට තියාගෙන කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් බලමු මේ but කියන එකෙන් කොහොමද වාක්‍ය දෙකක් කනෙක්ට් කරන්නේ කියලා. මෙන්න මේ වාක්‍ය දෙක පොඩ්ඩක් බලන්න. එයා ගුරුවරියක්. එයාට හොඳට උගන්වන්න බෑ. දැන් මේ වාක්‍ය දෙකේදී දෙවෙනි වාක්‍යයෙන් කියවෙන්නේ පළවෙනි වාක්‍යයෙන් කියවන දෙයට නොගැලපෙන දෙයක් නේද? ඒ කියන්නේ එයා ගුරුවරියක්. එයාට හොඳට උගන්වන්න බෑ. සාමාන්‍යයෙන් ගුරුවරියක් නම් හොඳට උගන්වන්න පුළුවන්නේ. නමුත් එයාට උගන්වන්න බැහැ කියලා තමයි කියන්නේ. ඕක අපි සිංහලෙන් කියන්නේ කොහොමද? මෙන්න මෙහෙම නේද? එයා ගුරුවරියක්. ඒ වුණාට එයාට හොඳට උගන්වන්න බෑ. දැක්කද මම දැන් ඒ වුණාට කියලා පදයක් ඇඩ් කළා. අන්නේ ඒ වුණාට කියන පදයට තමයි අපි ඉංග්‍රීසි වලින් but කියන එක යොදාගන්නේ. එයා ගුරුවරියක්. ඒ වුණාට එයාට හොඳට උගන්වන්න බෑ. අපි දැන් මේක ඉංග්‍රීසි වලින් බලමු. එයා ගුරුවරියක්. She is a teacher. එයා ගුරුවරියක්. She is a teacher. එයාට හොඳට උගන්වන්න බෑ. She can't teach well. එයාට හොඳට උගන්වන්න බෑ. She can't teach well. හරි. දැන් මේ දෙක අපි but දාලා කනෙක්ට් කරමු. එයා ගුරුවරියක්. ඒ වුණාට එයාට හොඳට උගන්වන්න බෑ. She is a teacher but she can't teach well. අන්න දැක්කද? ඒ වුණාට කියන පදේ but වලින් replace වුණා. දැන් මම හිතනවා ඕගලන්ට මේ අදහස ගැන පැහැදිලි වීමක් තියෙනවයි කියලා. තව එක්සැම්පල් එකක් බලලා අපි තව ටිකක් මේ අදහස පැහැදිලි කරගමු. මෙන්න මේ එක්සැම්පල් එක බලන්න. එයා පොහොසත්. ඒ වුණාට එයා ගාව සල්ලි නැහැ. එයා පොහොසත්. ඒ වුණාට එයා ගාව සල්ලි නැහැ. දැන් අපි මේක ඉංග්‍රීසි වලින් බලමු. එයා පොහොසත්. He is rich. එයා පොහොසත්. He is rich. එයා ගාව සල්ලි නැහැ. He doesn't have money. එයා ගාව සල්ලි නැහැ. He doesn't have money. හරි. දැන් අපි මේ වාක්‍ය දෙක but වලින් කනෙක්ට් කරමු. එයා පොහොසත්. ඒ වුණාට එයා ගාව සල්ලි නැහැ. He is rich but he doesn't have money. අන්න දැක්කද? but වලින් මේ දෙක ලස්සනට කනෙක්ට් වුණා. හරි. මම හිතනවා දැන් අදහස ඔයගලන්ට සම්පූර්ණයෙන්ම පැහැදිලිුණයි කියලා. දැන් අපි තව පොඩ්ඩක් මේ ලෙසන් එක ඉස්සරහට ගිහලා ලස්සන sentences කීපයක් ඉගෙන ගමු. දැන් මේ කම්පැනි එකේ කියන පොඩි කතාවක් බලමු. මම ගොඩක් මහන්සිලා වැඩ කළා. ඒ වුණාට මට ප්‍රොමෝෂන් එක හම්බුන්නේ නැහැ. දැන් එහෙම අපි කියනවනේ කියන්නේ මහන්සිලා වැඩ කළා වුණාට ප්‍රොමෝෂන් එක හම්බුන්නේ නැහැ කියලා. දැන් අපි මේක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරමු. මම ගොඩක් මහන්සිලා වැඩ කළා. I worked really hard. මම ගොඩක් මහන්සිලා වැඩ කළා. I worked really hard. I worked hard කියන්නේ මහන්සි වෙනවා. ඔක really දැම්මාම අර ගොඩක් මහන්සි වෙනවා කියන අර්ථය එනවා. දැන් දෙවෙනි එක බලන්න. මට ප්‍රොමෝෂන් එක හම්බුනේ නැහැ. I didn't get the promotion. ඒක අතීතයේ හින්දා අපි කියන්නේ didn't get කියන එක. දැන් I got the promotion කිව්වොත් මට ප්‍රොමෝෂන් එක ලැබුණා. එතකොට ලැබුණ නැත්තම් didn't get වෙනවා. එතකොට මට ප්‍රොමෝෂන් එක හම්බුනේ නැහැ. I didn't get the promotion. හරි. මේක දැන් but වලින් කනෙක්ට් කරමු. මම ගොඩක් මහන්සිලා වැඩ කළා. ඒ වුණාට මට ප්‍රොමෝෂන් එක හම්බුනේ නැහැ. I worked really hard but I didn't get the promotion. I worked really hard but I didn't get the promotion. හරි.
මම හිතනවා මේ but කියන එක ඕගලන්ට තේරුණා කියලා. අනිත් sentences තේරුම් නැතුනට worry වෙන්න එපා. ඒවා අපි ටිකෙන් ටික ඉස්සරහ lessons වලදී ඉගෙන ගමු. අපි තව එක example එකක් බලමු. මෙන්න මේ example එක බලන්න. මම යාට invite කළා. ඒ වුණාට එයා අපේ මගුල් ගෙදර ආවේ නැහැ. මම යාට invite කළා. ඒ වුණාට එයා අපේ මගුල් ගෙදර ආවේ නැහැ. දැන් පළවෙනි sentence එක බලමු. මම යාට invite කළා. I invited him. invite කියන එකේ past tense එක invited එක කරපු දෙයක් හින්දා අපි ඒක past tense එකෙන් තමයි කියන්නේ I invited him. දැන් දෙවෙනි වාක්‍යය බලමු. එයා අපේ මගුල් ගෙදර ආවේ නැහැ. එයා අපේ මගුල් ගෙදර ආවේ නැහැ. He didn't come to our wedding. He didn't come to our wedding. දැන් but වලින් මේ දෙක කනෙක්ට් කරමු. මම යාට invite කළා. ඒ වුණාට එයා අපේ මගුල් ගෙදර ආවේ නැහැ. I invited him but he didn't come to our wedding. I invited him but he didn't come to our wedding. හරි. මම හිතනවා දැන් ඕගොල්ලන්ට මේ but කියන word එක යොදලා කොහොමද වාක්‍ය දෙකක් කනෙක්ට් කරනවයි කියන එක හරියටම තේරුණා කියලා. ඉතින් මගේ plan එක තමයි මේ English වල තියෙන lessons අරගෙන එක එක ඕගොල්ලන්ට පැහැදිලි කරලා කියලා දෙන එක. ඕගොල්ලෝ හිතනවා නම් මගේ lessons important කියලා මගේ channel එකට subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකටත් like එකක් දාන්න. හොඳයි. අපි ලබන සතියේත් මේ වගේම pattern එකක් අරගෙන හම්බ